යෝ බොයිස් ඉතින් කොහොමද ආදරෙන් පිළිගන්න අදත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකක්වත් මුකුත් නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැති channel එකට අලුත් කෙනෙක් නෙමෙයි නම් මේ channel එකේ හැමදේම දානවා. අද ඉතින් ගෙනල්ලා තියෙන්නේ Adobe Premiere tutorial video එකක්. හරිද? මේ වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්නම් මම Adobe Premiere expert කෙනෙක් නෙමෙයි. හරිද? මම වීඩියෝ හදද්දි මට වෙලා තියෙන දේවල් ඒ මගේ experience එක තමයි මේ පොඩි clip දාන්නේ. හරිද? අද මේකට අමතරව ඉතින් තව පොඩි tip එකක් දෙන්නම්. හරිද? මේ එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ගොඩක් තියෙන ප්‍රශ්නයක් තමයි මේ ස්ටෙබ්ලයිස් කරාට පස්සේ Adobe Premiere එකේ වීඩියෝ එකට කිසිම දෙයක් කරගන්න බෑ. හරිද? වීඩියෝ එකට කිසිම දෙයක් කරන්න බෑ කියන්නේ ස්ටෙබ්ලයිස් දැම්මට පස්සේ ස්පීඩ් කරන්න බෑ, කට් කරන්න බෑ. කට් කරොත් ස්ටෙබ්ලයිස් එක නැති වෙනවා. අන්න ඒ වගේ දේවල් වලට පොඩි සොලියුෂන් එකක් දෙන්න තමයි යන්නේ. හරිද? මේක දන්නේ උන් ඇති. හරිද? දන්නා නම් කට පියාගෙන ඉඳපන්. මේකේ වැරද්දක් තියෙනවා නම් කමෙන්ට් කරපන්. හැබැයි මොව දන්දකෝ කියන්න කියලා ගොන් කමෙන්ට් දාන්න. හරිද? මේ කියන්නේ නොදන්නේ. හරිද බොයිස්? අපි යන්න කොහොමද කරන්න කියලා බලන්න. මුලින්ම ඉතින් මේ තියෙන ඉතින් මේ පොඩි ක්ලිප් එකක් ගත්තා. මේකට විතරක් කරද වැඩි හිතන්න එපා ක්ලිප් එක ගැන. අපි මේකට එහෙනම් දාමු ඉෆෙක්ට් පැනල් එකට ගිහිල්ලා ටයිප් කරගන්න ස්ටෙබ්ලයිස් සෝරි දාන්න ඒකට. හරි. ඉතින් මේව දැම්මම ටික වෙලාවක් යනවා. ඉතින් මගේ low end machine එකක් තියෙන්නේ. හරිද? මහ ලොකු performance නෑ මේක. හරිද? මේක සේව් වුණා ඔටෝ. මේක දැම්මට පස්සේ පේනවනේ උඩ රතු පාට වුණා. ඕකේ එහෙනම් ස්ටෙබ්ලයිස් වෙලා ඉවරයි. හරිද? ඉතින් බලන්න ඕගොල්ලන්ට මේ තියෙන ස්ටෙබ්ලයිස් වෙච්ච වීඩියෝ එක. මේක අපි බලමු ස්පීඩ් මේ ස්ලෝ කරන්න පුළුවන්ද කියලා. හරිද? ඔන්න දැක්කද කෙල වුණා. කියන්නේ මේ ක්ලිප් එක ස්ටෙබ්ලයිස් එක එහෙනම් කොල්ලෝ අපි ගියා. ඒක කරන්න බෑ. හරිද? ඊට පස්සේ අපි බලමු මේක මේ දැන් මේක කෙල වෙලා තියන්නේ පුතේ. දැන් මේක ආයි ස්ටෙබ්ලයිස් කරන්න ඕනේ. හරිද? කෙල වුණානේ එකපාර. ඕකේ. ඉතින් අද කියලා දෙන්න යන්නේ මේ ස්ටෙබ්ලයිස් සීන් එක නෙමෙයි. හරිද? ස්ටෙබ්ලයිස් කරාට පස්සේ වෙන කේස් ගැන. එක්කනේ දැන් ඔන්න ආයි ස්ටෙබ්ලයිස් වෙලා තිනවා. දැන් අපි බලමු මේක කොහොමද කෙල වෙන්නේ නැතුව වැඩේ කරගන්නේ කියලා. හරිද? ඉගැන ඔගොලන්ට මේක කරාට පස්සේ මේක බායි ස්ටැබ්ලයිස් කර විකාර නටන්න ඕනෙත් නෑ. මේ නෑ ඕ එච්චරයි මේ අපිය. එනම් මුලින්ම කරන්න තියන්නේ ටයිම් ලයින් එක කියලා. ඉතින් මේ වීඩියෝ එක රයිට් ක්ලික් කරා ඔයගලන්ට තියෙන නෙස්ට් කියලා එකක්. නෙස්ට් ඕකේ. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ ඕන නමක් දියන් මම දෙන්නේ අදාළමනේ. ඕකේ දුන්නා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේක කොළ පාට වුණා. ආනී කොළ පාට වුණා. කොළ පාට වෙලා තියෙන්නේ. නමුත් මේක ස්ටෙබ්ලයිස් වෙලා තියෙන්නේ. හරිද? මම ඔයගලන්ට ඕනම් පෙන්නන්න අනිත් ක්ලිප් එක. ඕකේ. මම සවුන්ඩ් පොඩ්ඩක් කට් කරගන්න මේ. සවුන්ඩ් වැඩක් නැහැ නේ මුලට. වීඩියෝ එක නෙවුනේ. හරිය. මේ තියෙන්නේ ඕක අංජ බකල් වීඩියෝ එක. හරිද? ඔය හෙල්ලි යන මට මගුල මේ තියෙන ස්ටෙබ්ලයිස් කරලා නෙස් කරපු වීඩියෝ එක. කොහොමද ස්මූත් එක. හරිද? හරි. ඒක වැඩක් නැහැ නේද? දැන් බලමු මේක ස්ලෝ මෝෂන් කරන්න පුළුවන්ද කියලා. රයිට් ක්ලික් කරා ස්පීඩ් ගියා 50යි. දැන් පුළුවන්. දැන් පුළුවන්. හැබැයි මේ රතු වුණා මගේ මේ මං හිතන්නේ ලෝ වෙන නිසා වෙන්න ඇති මේ මෙහෙම සීන් එන්නේ. හරිද? දැන් කොහොමද කෙලින්ම කැම්මට වැඩේ තියනවා නේද? දැන් මේක ඕන්නම් උඹලට ඕන්නම් හරි දැන් ඕක කට් කරද හැකි ඕන මගුලක් කරද හැකි. අර වගේ ගොන් ආතල් අර ඉන්නේ නැහැ. ක්ලිප් එක කෙල වෙනවා, ස්ටෙබ්ලයිස් නැති වෙනවා. අරන් මනම් මුකුත් ඉන්නේ නැහැ. හරිද? ඉතින් ඕක තමයි අද ටිප් එක. හරිද? ටිප් එක කියන්නේ ඒක තමයි මට කියන්න ඕනකම තිබුණේ. හරිද? හරි. කියලා දෙන්න යන්නේ එක්ස්ට්‍රා ටිප් එක ගැන. ඉතින් මේක නෙක්ස්ට් එකට සම්බන්ධ දෙයක් නිසා මම එහෙම කියන්නම්. ඒක කරලා තියෙනවා වීඩියෝ ෆයිල් එකක්. ඉතින් බෝරින් එක. ඒක නිසා මට මේක පොඩ්ඩක් ෂේක් කරගන්න ඕනේ. ඉතින් ෂේක් කරන එක මම හිතනවා ඕගොල්ලෝ ගාව ඇති කියලා. ඉෆෙක්ට් එකට ගියා. ඒක ප්‍රීසෙට් වල ගියා. ප්‍රීසෙට් වල තියෙනවා ස්මූත් ෂේක් එක. ඉතින් මේක නැත්තම් කියන්න මේ මම මේ ෆයිල් එක දෙන්න. ඉතින් ඒක දැම්මට පස්සේ ඔන්න දැන් නම් බෝරින් ගමක් නෑ. පොඩ්ඩක් ෂේක් වෙනවා. හරිද? හැබැයි මේක නෙමෙයි මං කියන්න යන්නේ. හරිද? අපි මෙතනින් කට් කරගමු. හරිද?
හරි මේ ටික එහෙනම් ඔන්න ප්ලේ වෙනවා. නමුත් මේ හරි අපිට ඕනේ මේක පොඩ්ඩක් බෑග්‍රවුන්් එක ලොකු කරලා වෙන පැත්තකට දාන්න. හරිද? නමුත් ඒක අර දැක්කද ආයි කෙල වෙනවා. මොකද අර අතනින් පොසිෂන් වෙලා තියෙන්නේ ඒ සෙට් එක. හරිද? දැන් අපි බලමු මේක මෙහෙන් විකාර මුකුත් කරන්න නැතුව නෙස්ට් එකෙන් කොහොමද මේක හදාගන්නේ කියලා. හරිද? ඊට කලින් මේක කන්ට්‍රෝල් සෙට් ගහලා බැක් කරලා ඉන්න. බැක් කරා. රයිට් ක්ලික් කළා. යන්න නෙස්ට් එකට ගිහලා ඕකේ දෙන්න. හරි. දැන් මෙතන සේව් වෙලා තියෙනවා. හරිද? දැන් කරන්න තියෙන ඔයගලන්ට මෙතන මේකනේ ඕනේ. zoom කරා, ලොකු කරා, පැත්තට ඇත්ත. හරිද? දැක්කද දැන් කිසි දෙයක් වෙන්නේ නැහැ. මේ කලින් ක්ලිප් එක. කලින් ක්ලිප් එකේ නිකන් හොයන තියෙන. ඊළඟ එක මේ කිසි දෙයක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. අර පැත්තට ඇදෙනවා උටපට කිසි දෙයක් නැහැ. එන ඕක තමයි එක්ස්ට්‍රා ටිප් එක. එහෙනම් මං හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක බලලා පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙනදී ස්ටෙබ්ලයිස් ඉන්න එකයි මේ මගුල් ගැන. ඕකේ. එහෙනම් මේ තව වීඩියෝ එකකින් හම්බෙමු. මං ගේන්නම් ඉස්සරහටත් Adobe Premiere එකේ පොඩි ටිප්ස් අනම්මනම් ගැන. මෙහෙම ඉතින් මම ලොකු එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. නමුත් මං කර වීඩියෝ එඩිට් කරද්දි මට වෙච්ච සීන් මම ඉගෙන ගත්ත දේවල් පොඩි දේවල් එක්ක මං ගේන්නම් වීඩියෝ ක්ලිප් එක. එහෙනම් subscribe කරන්න, like කරන්න, වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මීට වඩා ලේසි ක්‍රම තියෙනවා නම් ඔයාලා දන්න Adobe Premiere එකේ පොඩි ටිප් තියෙනවා නම් දාන්න කමෙන්ට් එකක්. මම පින් කරන්න හොඳ ඒවා තිබ්බොත්. එහෙනම් ගිල්ලන්න. ජය වේවා. තව වීඩියෝ එකකින් හම්බෙමු. මීම් එක බලලා නැත්තම් බලන්න ගිහිල්ලා. මේ කලින් කරපු මීම් එකේ වීඩියෝ එකක් තමයි පොඩි ක්ලිප් එකකට ගත්තේ. එහෙනම් ගිහිල්ලා ජය වේවා. subscribe කරන්න. අනිත් channel වලට සෙට් වෙන්න. Bye.